මං අයි ෂැඩෝ ටිකකුත් ගාගත්තා. පුළුවන් කැමති නම් අයිලයිනර් එකෙන් චූට්ටක් තියාගන්න. ඉතින් මම මේ වෙලාවේ අයිලයිනර් යූස් කරන්නේ නැහැ. ඉතින් මං මස්කාරා ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ ඉතින් මං ලිප් එක ගා ගන්න යන්නේ. මං ලිප් එක ගාන්න කලින් ලිප් බාම් ටිකක් ගාලා ඉන්නවා. ඉතින් මං අන්තිමට බ්ලෂර් ටිකක් ගා ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද මං මේකප් එක කරේ. ඉතින් ඔයාලට පේනවා ඇති මං චූටිම චූටි සිම්පල් මේකප් එකයි තමක් දාලා ඉන්නේ. ඉතින් පොඩි වෙලාවකට එළියට යනවා නම් මේ වගේ සිම්පල් මේකප් එකක් හොඳටම ඇති. ඉතින් මං හැමදාම බලාපොරොත්තු වෙනවා get ready with me එකක් ගේන්න. ඉතින් අද මං මගේ දවස ගත කරන්නේ කොහොමද කියලා මං ඔයාලට පෙන්නන්නම් ඉතින්. ඉතින් මගේ ඉතින් අද මං මොට්ටුවකුත් තියනවා. ඕක තමයි ඉතින් මගේ අද අවුට්ෆිට් එක. ඉතින් මං ඔයාලට ෆොටෝ එකකින් පෙන්නන්නම් මගේ අද අවුට්ෆිට් එක. මේ තමයි ඉතින් මගේ අද අවුට්ෆිට් එක.